ඉතින් සුබ දවසක් කියලා යාළුව හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ රජයේ රැකියාපලේ YouTube channel එකට. තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපේ video එකක් දාපු ගමන්ම ඒ ගැන notification එක ඔයාලගේ phone එකට එනවා. ඉතින් අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ electrical fitters ලාට තියෙන job vacancy එකක් ගැන. ඉතින් මේ site එකේ ඔයාලා දැනට ලංකාවේ experience එකක් තියෙනවා නම් ඔය job එකක් හරි කරනවා නම් ඉතින් ඔයාලට ලොකු චාන්ස් එකක් වෙයි මේ වේකන්සිස් වලට ඇප්ලයි කරන්න. ඉතින් මේ වේකන්සි එක තියෙන්නේ කැනඩාවේ ජොබ් කම්පැනි එක තමයි ටුව ඉලෙක්ට්‍රිකල් සර්විසස් ලිමිටඩ් කියන කම්පැනිකෙන් දාලා තියෙන වේකන්සි එක. ලොකේෂන් එක තියෙන්නේ කැනඩාවේ විනිපෙග් වල. ඉතින් සැලරි එක ඔයාලට පැයකට කැනේඩියන් ඩොලර්ස් 22ක් ගෙවනවලු. සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්ලු. එහෙම වැඩ කළොත් මාසෙට ලක්ෂ 9කට ආසන්න සැලරි එකක් earn කරන්න පුළුවන්. ඉතින් මේ ජොබ් එකේ ඇඩ්‍රස් එක, එතකොට employer details, මේ හැම දෙයක්ම සහ මේ ජොබ් එක ගැන තවත් විස්තර වැඩියෙන් බලන්න ඕගොල්ලන්ට Play Store එකට ගිහිල්ලා ලොකු ලොකු app එක download කරන්න. ඉතින් මේ ජොබ් එක විතරක් නෙමෙයි තවත් jobs රැස්සකට ඔයාලට බලලා ඒවට apply කරන්න පුළුවන්. ටර්ම්ස් ඔෆ් එම්ප්ලෝයස්ලා තියෙන්නේ පර්මනට් එම්ප්ලෝයස්ලව තමයි ගන්න. කියන්නේ ස්ථීර අයදුම්කරුවන්ව තමයි මේ වේකන්සි එකට බඳවා ගන්නවා කියලා තියෙන්නේ. ඉතින් ඒක ඔයාලට ලැබෙන ලොකු චාන්ස් එකක්. මොකද අවුරුදු දෙකකට ඔයාලට වර්ක් පර්මිට් හම්බ වෙනවා සහ අවුරුද්දක් යද්දි කැනඩාවේ PR ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැනඩාවට ඔයාගේ පවුලේ අයවත් ගෙන්න ගන්න. ඊට අමතරව ෆුල් ටයිම් වර්ක් කරන්න තියෙනවා. ඒක ඩේ, ඊවනින්, වීකෙන්, මෝර්නින් විදිහට චේන්ජ් වෙන්න පුළුවන්. ස්ටාර්ටින් ඩේට් එකත් as soon as possible කියලා තියෙන්නේ. ඕවර්විව් ලැන්ග්වේජ් එක, ඒ කියන්නේ භාෂාව ඉල්ලලා තියෙන ඉංග්‍රීසි භාෂාව. එඩ්‍යුකේෂන් ක්වොලිෆිකේෂන්ස් ඇන් එක්ස්පීරියන්ස් නෝ නීඩ් කියලා තියෙන්නේ. හැබැයි ඔයාලට එක්ස්පීරියන්ස් ඒදේවල් තියෙනව නම් ඒව ඉන්ක්ලූඩ් කරලා ඔයා ඔයාගේ CV එක කැනේඩියන් ස්ටෑන්ඩඩ් එකට හදලා ඒව සබ්මිට් කරන්න මේ අදාළ ඊමේල් ඇඩ්‍රස් වලට. ඊට අමතරව ඔයාලට සුදුසුකම් ඉල්ලන්නේ නැහැනේ. ඉතින් ඔයාලට හැම රැකියාවකටම පුහුණු වීම කරලා ගන්න. ඉතින් ඒ ගැන බය වෙන දෙයක්වත් ඕගොල්ලොන්ට නැහැ. කරන්න තියෙන රෙස්පොන්සිබිලිටීස් විදිහට මේක සඳහන් කරනවා ඉන්ටර්ප්‍රෙට් ඉන්ජිනියරින් ඩ්‍රෝවිංස්, ඉලෙක්ට්‍රිකල් ස්කෙමැටික්ස් ඇන්ඩ් බ්ලූ ප්‍රින්ට්ස්, ඒ වගේම ෆිට් ඉලෙක්ට්‍රිකල් කන්ට්‍රෝල් ඩිවයිසස් ඉන්ට ස්විච් බෝඩ්ස් ඇන්ඩ් පැනල් බෝඩ්ස්. ඉතින් ඔයාලට මේ දේවල් කොහොමත් කියලා දෙනවා. ඉතින් මේ ජොබ් එකේ ඩීටේල්ස් මේ හැම දෙයක්ම ඕගොල්ලොන්ට බලන්න ලොකු ලොක් ඇප් එක ගොඩක් හෙල්ප්ෆුල් වෙයි. එයාලා ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ රෙපටිටිව් ටාස්ක් කරන්න පුළුවන් වෙන්න ඕනේ, හැන්ඩ්ලින් හැවි ලෝඩ්ස්, ෆිසිකලි ඩිමාන්ඩ් වෙන්න ඕනේ, එතකොට ඩීටේල්ස් වලට ඇටෙන්ෂන් කරන්න ඕනේ, ඒ වගේ දේවල් තමයි යාලා ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වේකන්සිකට ඇප්ලයි කරන්න ඔයාලා මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙනවා කැනඩාවේ මේ ජොබ් එක දාපු කම්පැනි එකේ ඊමේල් ඇඩ්‍රස් එක. ඉතින් ඒ ඊමේල් ඇඩ්‍රස් එකට ඔයා කැනේඩියන් ස්ටෑන්ඩඩ් එකට හදන ඔයාගේ CV එක සෙන්ඩ් කරන්න විතරයි තියෙන්නේ. එතනින් පස්සේ ඔයාලා එයාලා කියන අදාළ ඒ දේවල් ෆලෝ කරලා ඒවා ස්ටෙප් බයි ස්ටෙප් කරන්න. හැබැයි කොයිම වෙලේකවත් වීසා එකක් එන්න කලින් ඔයාලා ප්‍රී පේමන්ට්ස් කරන්න යන්න එපා. ඒක කොහෙත්ම කරන්න යන්න එපා. මොන දේ කිව්වත් වීසා එකක් ආවට පස්සේ පේමන්ට්ස් කරනවා නම් ඒ දේවල් ඉෂුව එකක් නැහැ. ඉතින් මේ ජොබ් එකට ඒ විදිහට උගල ඇප්ලයි කරන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් වීඩියෝ එකට ලයික් කරන්න, අලුත් එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකක් අරන්